ආයුබෝවන් කියලා පිළිගන්නවා Red Fox YouTube channel එකත් එක්ක. ඉතින් මාස 3කින් වගේ තමයි මම මේ වීඩියෝ එකක් දාන්න. ඉතින් පොඩ පරක්කු වුණා. මම ඊට ඉස්සෙල්ලා ගෙනාවා Photoshop video art tutorial series එක. ඒක මම හිතනවා ඔයගොල්ලෝ බැලුවේද කියලා. ඉතින් ඒකේ ඉවර නෑ. තවත් ඉස්සරහට වීඩියෝ එන්න තියෙනවා. ඉතින් ඒක කරන ගමන් මම පටන් ගත්තා Adobe Premiere Pro video series එකක් දාන්න. ඉතින් හැමෝම ඉල්ලලා තිබ්බා මගෙන් මේ video editing ගැන කියලා දෙන්න කියලා. ඉතින් මම අද පටන් ගන්න යන්නේ Adobe Premiere Pro video series එක. ඉතින් ඕගොල්ලෝ තාමත් Adobe Premiere Pro වලට අලුත් කෙනෙක් නම් අද මම කියලා දෙන්නන්නේ Adobe Premiere Pro වල තියෙන බේසික්ම දේවල් ටික. ඉතින් මේ ටික ගොඩක් හොඳට ගොඩ දාගත්තා නම් ඔයගොල්ලන්ට Premiere Pro ගේමක් නැතුව ඉස්සරහට යන්න පුළුවන්. මම ඉස්සලාම කරන්නේ Premiere Pro ඕපන් කරගන්න මාගාව තියෙන්නේ 2020 edition එක. අපි ඉතින් වීඩියෝ එකට ගිහිල්ලාම ඒ ගැන කතා කරමු. මතක් කරන් දෙන අපේ channel එකට subscribe කරන්, like කරන්, share කරන්න, ඒ වගේම තමයි පල්ලෙහා තියෙන bell button එක click කරන්න. අපි යමු අපේ වීඩියෝ එකට. अभी मुल्यम गलो अभी कहूँ मे प्रीमियर प्रो के न्यू प्रोजेक्ट खादानी के इसलिए मैं मेतन तीनों न्यू प्रोजेक्ट के बटन क्लिक करना इट पास अभी न्यू प्रोजेक्ट विंडो है अब मुल्यम तीनों नेम मे कदना इतना कैमती नेम मेदेन पुल मे प्रोजेक्ट मन दिन Red Fox प्रीमियर प्रो की मैं नेम मे कदनावा इट पास अभी लोकेशन तोरण तीनों इतने यो डिफॉल्ट लोकेशन ने दी तीन अभी उतना सेव कर नेता कैमी तनक मेक सेव कर पुलवा मैं डिफॉल्ट लोकेशन तीयला ओके करना इट पास मेतन तीनों जनरल की इतनी मेक गुडक बदगतना एक तीनों वीडियो रेडरिंग एंड प्लेबैक की थिंग एक ऑप्शन तुन बलागंड पुलवा क्यूडा ओपन सीएल इवे सॉफ्टवेयर ओनली की मे ऑप्शन तुने विंडस्तमा ओगोल मेशीन पावचे एंड वीडिया वीजे आखना मेक क्यूडा के ऑप्शन डिफॉल्ट देना इवे मतम एम डी वीजे आखना पावचे मेक ओपन सीएल कीला देना एम ओगोल पावचे ओन बोर्ड वीजे आखना मेक सॉफ्टवेयर ओनली कीला देना इतनी मेतने विनसतम मे सॉफ्टवेयर ओनली की पावचे करो ओगोल वीडियो रेंडर करने हेमनता वीडियो प्लेबैक करना कोटे गोलो पावचे मेशीन के प्रोसेसर है रैम का भीतर है इधे मे क्यूडा एमता ओपन सील के ऑप्शन थिंग ओगोल वीडियो का रेंडर थिंग प्लेबैक मे को पावचे वीजे के परफॉर्मेंस थिंक एकगोलंट गोट इक्मेंट वाला किसी स्टक्न योगी रेंडरिंग स्पीड कड़ियाँ इधं इट पास मैं मे सैटी मुकुद करना ओके करना राइट मेक Adobe Premiere Pro के इंटरफेस मेके अब इसलाम पैनल की पैक अंदर तीनों मुल्यम तीनों प्रोजेक्ट पैनल प्रोजेक्ट पैनल अभी एडिट करना वीडियो के अवश्य वीडियो इमेजेस फाइल्स दाने मे प्रोजेक्ट पैनल इटवास अब तीनों टूल्स पैनल टूल्स पैनल अभी एडिट करना टूल्स तीन इतना तीनों मेतना टाइम लाइन पैनल तीनों टाइम लाइन करा ప్రాజెక్ట్ ప్యానెల్ ఎక్కడ ఇంపోర్ట్ కన్న వీడియోస్ ఒక టైం లైన్ ఎక్కడ దాల్తామే ఒకలంగి ఎడిట్ ఎక్ కరన్నే ఉడ తీనో ప్రోగ్రామ్ మానిటర్ ఎక ప్రోగ్రామ్ మానిటర్ ఎక తమే ఒగలో టైం లైన్ ఎకిన్ ఎడిట్ కర్నే ఒక్కమ డిస్ప్లే కరన్నే ప్రోగ్రామ్ మానిటర్ ఎకిన్ యహా పతే తీనో సోర్స్ మానిటర్ ఎక సోర్స్ మానిటర్ ఎకిన్ కరన్నే ఒగలో ప్రాజెక్ట్ ప్యానెల్ ఎక్కడ ఇంపోర్ట్ కరుపు వీడియో ఎక ప్రివ్యూ ఎక వగే బలాగన్న పులన్ సోర్స్ మానిటర్ ఎకిన్ ఇదిన్ ఒయి టిక తమే ప్రధాన విషయమే దనగన్న తీయన్నే इट पास मैं कल देने कुहमद अभी वीडियो इमेज इंपोर्ट करें मेक क्रम गोडा मैं अमार मुखमीदा लेस मुखमें कल तिना मुलिम अभी पुला मेके फाइल गिहिला तीन एटम इंपोर्ट के इंपोर्ट बोर्ड पास पुला कमती वीडियो या इंपोर्ट करना इवे मत मैंने प्रोजेक्ट पैनल के डबल क्लिक कर ला अभी पुला कमती वीडियो या इंपोर्ट करना एमता प्रोजेक्ट प्लान लेकर राइट क्लिक कर ला इतने तीन इंपोर्ट किया एक यूज करना पुलवा एवं मत में अभी फाइल इंपोर्ट करना शॉर्टकट की यूज करना पुलवा बोला कंट्रोल आई के शॉर्टकट की यूज करना तो गुडाक मल फाइल इंपोर्ट करना पुलवा नत्तंग सामान्य गुडाक यूज करना क्रमेता अवश्य वीडियो एमता ऑडियो मे विधि ड्रग कल प्रोजेक्ट प्लान लेकर ड्रॉप करना थिंग मत गुडक यूज करना एक गुडाक मल कमिया ना मेक डबल क्लिक कर ओपन करना पुल तव लखना थिंग क्रम ओकोगेमेंट मेक इमेज वीडियो इंपोर्ट करना पुलवा रईट अभी अभी प्रोजेक्ट पैनल अभी वीडियो इंपोर्ट करें
ඉතින් දැන් අපි එන්නේ icon view එක අපිට පුළුවන් එක list view එකකට හදාගන්න list view එකට ගියාම අපිට ඒකේ ඒ වීඩියෝ එකේ ඔක්කොම details පෙන්නනවා frame rate එක start time එක end time එක duration එක වගේ ගොඩක් details අපිට බලා ගන්න පුළුවන් ඉතින් තමයි මේ icon mode එකේ තියද්දි අපිට පුළුවන් ඒ වීඩියෝ වල size එක වැඩි කරගන්න පුළුවන් මෙතනින් අපිට කැමති ගන්නට ඉතින් අපි edit කරනකොට අපි මුලින්ම කරන්න ඕනේ sequence එකක් හදාගන්න ඕන ඒකට අපිට आप सामान्य वीडियो गावट गिहाँ पेड़ मैं वीडियो के डीटेल्स कटना मैं वीडियो की तीन इधर नम सी अड़कना इधर सस्व फुल एच डी वीडियो रेसल्यूशन ई थिंक अभी पुला अब अवश्य वीडियो टाइम लाइन अदल वीडियो के डीटेल्स मैं सीक्वे ऑटो हदागा वीडियो के फुल एच डीना एडिटिंग हदागे फुल एच डी सीक्वेंस නැත්තම් අපිට පුළුවන් මෙතන sequence ගිහිල්ලා එතන setting ගිහිල්ලා අපිට අවශ්‍ය විදිහට sequence වෙනස් කරගන්න. ඉතින් මේක තමයි මම ඇදලා දාපු වීඩියෝ එක. ඉතින් අපිට මේ වීඩියෝ එක මේ timeline එක ඇදලා දාන්න ඉස්සෙල්ලා අපිට පුළුවන් වීඩියෝ එකේ sample එක බලාගන්න මේ විදිහට වීඩියෝ එක double click කරලා ඉතින් source monitoring කරන්න එකයි අපිට පුළුවන් අපිට වීඩියෝ එක ටයිම්ලයින් එකට දාන්න ඉස්සෙල්ලා ඒකේ ප්‍රිවියු එකක් බලා ගන්න. ඕගොල්ලෝ ඉදන් අපිට වීඩියෝ එක මෙතන ඉදන් කපලා තමයි අපිට අවශ්‍ය ඩියුරේෂන් එකක් හදා ගන්න පුළුවන් මේකෙන්. අපිට මෙතන ඉදන් වීඩියෝ එක ටයිම්ලයින් එකට දාන්න ඕන නම් මෙතන දීද්දි මේ mark in press කරනවා. ඒ වගේම තමයි අපිට end කරන්න ඕන තැනට ගිහිල්ලා mark out press කරලා අපේ වීඩියෝ එක ඇදලා දැම්ම නම් මේ විදිහට අපි අදාළ ඩියුරේෂන් එක අනුව වීඩියෝ වෙනස් වෙනවා. राइट इट पास मेतन लेयर्स दिखाती एक लेकिन वीडियो लेकिन ऑडियो लेक थिंग मैं डिफॉल्ट सिलेक्ट ला दिन वीडियो का ऑडियो का देखा आप विनस्करण को देखा एक विधि आप पुलवांग मेक लिंक सिलेक्शन एक टिके कांकर आट पास ऑडियो का विनमें वीडियो का विनमें हसल पुलवांग थिंग आप मे विधि आप वीडियो का टाइम लाइन डाल दीन को මම link selection එක select කරලා තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට අපි link selection එක select කරලා තියෙන්නේ කොහොඳයි. මොකද එතකොට අපිට video එකයි audio එකයි දෙකම එකට move කරගන්න පුළුවන්. නැත්නම් අපිට ඒක වෙන වෙනම තියද්දි අපිට මේක sync කරගන්න අමාරුයි. Right. මම මේකමගේ video එක start point එකට ගන්නවා මේ විදිහට. ඉතින් program වල ටිකේ add කරගත්තු video එක අපිට බලන් space bar එක ඔබලා play කරගන්න. අපිට පුළුවන් අපේ ටයිම්ලයින් එක ඇතුළෙත් මේ විදිහට වීඩියෝ එක කට් කරන්න අවශ්‍ය තැන් වලින් ඉතින් ඊට වඩා ගොඩක් ලේසි අපි ටයිම්ලයින් එකට ඇඩ් කරන්න ඉස්සෙල්ලා මේ වගේ අපි සෝස් මොනිටරින් වීඩියෝ එක අපිට අවශ්‍ය තැන කට් කරගන්න එක මොකද සාමාන්‍ය පැයක් විතර දිග වීඩියෝ එකක් වුණොත් මේ ටයිම්ලයින් එකට ඇඩ් කරාම ඕගොල්ලෝ වෙන ගොඩක් දිගට යනවා ඉතින් ඊට වඩා ලේසි අපිට මේ සෝස් මොනිටරින් එක ෆික්ස් කරගන්න එක ඉතින් අපි මේ සෝස් මොනිටර එකේ අපේ වීඩියෝ එකේ ප්‍රිවියු එකක් දාලා තියෙනවා मार्क इन मार्क आउट दाती अब पुलवांग मेतना ऑप्शन गो टू इन के गो टू इन बुह मार्क इन प्लेस गो टू आउट बुह मार्क आउट प्लेस इट पे अभी मे सोर्स मिनट के दिन वीडियो के ऐड करना अब पुल वीडियो का वितरा कट कर ऑडियो का वितरा कट कर वीडियो के वितरा कट कर मेतनी ड्रग कर मेतन ड्रॉप कर बुलवा ඔයගෙ තමයි ඔඩියෝ එක විතරක් කට් කරන්න ඕන නම් අපි මෙතෙන් ඩ්‍රැග් කරලා මේ ඩ්‍රොප් කරන්න පුළුවන්. ඊට පස්සේ මම control iset කියන කී එකෙන් අන්ඩු කරගන්නවා. අපිට නැත්තම් පුළුවන් control shift iset වලින් රීඩු කරගන්න. ඊට පස්සේ මම කරන්නේ මගේ මේ timeline එකට දාලා තියෙන මගේ වීඩියෝ එක delete කරගන්න එක. ඔයාලට පේනවා delete කරත් ඒගොල්ලෝ sequence එක එහෙම තියාගන්නවා. ඉතින් අපිට අපේ මේ project plan එක sequence එක ලේසියෙන් මඳවන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක් තියෙන්නේ. अभी लिस्ट अब मेवागे ईकन हेकिंग अभी सीक्वे अंत पुला अभी सामान्य मेतन गोडा वीडियो दालती अभी सीक्वे सामान्य गोडा अंतर अमार विना थिंग एगन सा अभी मे सीक्वे विनम रीने करो अभी गोडा क्लेना सीक्वे अंतर ईट मम्मे सीक्वे विन करते मेवागे रीनेम करना पेन मेदना सीक्वे अट्ला දැන් අපි මෙතනට වීඩියෝ ක්ලිප් 10ක් 20ක් කීයක් ඇඩ් කරත් අපිට අපි සීක්වෙන්ස් එක ගොඩක්ම ලේසියෙන් අඳුර ගන්න පුළුවන්. රයිට් මම ඊට පස්සේ කරන්න අපි වෙන වීඩියෝයක් මගේ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නවා. ඉතින් එතකොට මේගොල්ලෝ වෝනින් එකක් දෙනවා මගේ මේ තියෙන සීක්වෙන්ස් සෙටින් එකම තියන්නද නැත්නම් ඒක චේන්ජ් කරන්නද කියලා. ඉතින් එහෙම වෝනින් එකක් දෙන්න හේතුව තමයි
අපි ඉස්සර දැම වීඩියෝ එකේ සෙටින් නෙමෙයි දැන් වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් ඕනනම් දැන් වීඩියෝ එකේ විදිහට අපේ සීක්වෙන්ස් එක වෙනස් කරගන්න පුළුවන් නැත්නම් ඉස්සර වීඩියෝ එකේ විදිහටම තියාගන්නත් පුළුවන්. ඉතින් මම මේකේ දෙනවා චේන්ජ් සීක්වෙන්ස් සෙටින් කියලා වෙනස් කරගන්න කියලා. ඉතින් ඔයගලන්ට පේනවා මම දැන් දාපු වීඩියෝ එකේ ෆ්‍රේම් රේට් එක තියෙන්නේ 29.96ක් විදිහට. මම ඉස්සර දාපු වීඩියෝ එකේ ෆ්‍රේම් රේට් එක තියෙන්නේ 30.3ක් විදිහට. ඉතින් ඒක නිසා තමයි මේගොල්ලෝ සීක්වෙන්ස් සෙටින් එක වෙනස් කරගන්නද කියලා ඇහුවේ. ඔයගලන්ට ඊට පස්සේ පේනවා මෙතන පොඩි ඔඩියෝ ලයින් එකක් යනවා. මෙතන ඔඩියෝ මීටරයක් යනවා. ඉතින් ඒක තමයි අපි ප්ලේ කරන වීඩියෝ එකේ තියෙන ඔඩියෝ එකේ මීටරේ. ඉතින් ඒ වීඩියෝ එකේ ඔඩියෝ එක වෙනස් කරන විදිය තමයි මේක පෙන්වන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ ඇඩ් කරලා තියෙන වීඩියෝ එක ඔඩියෝ එක අයින් කරගන්න නැත්නම් වීඩියෝ එක අයින් කරගන්න පුළුවන්. ඉතින් මම ඔඩියෝ එක අයින් කරගන්න ඔඩියෝ එක සිලෙක්ට් කරලා අයින් කරාට ඔඩියෝ එක අයින් වෙන්නේ නැහැ. මොකද මම මෙතන ලින්ක් සිලෙක්ෂන් එක දාලා තියෙනවා. ඉතින් අපි ඒක අයින් කරලා අඩු පුළුවන් ඔඩියෝ එක විතරක් සිලෙක්ට් කරලා මේක අයින් කරගන්න. නැත්තම් අපිට පුළුවන් අපි මේ ඔඩියෝ එක තියෙන ලේයර් එක මියුට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා මියුට් කියලා බටන් එක. අපි මියුට් කරගත්තත් අපිට ඒක ඔඩියෝ එක මියුට් වෙනවා. ඉතින් මේකේ තියෙන අවාසියක් තමයි මෙතන මියුට් කරගත්ත කියන්නේ මේ මුළු ලේ එක මියුට් වෙනවා. අපි ඉතින් ඕගොල්ලෝ හිතන අපිට තව ඔඩියෝ ක්ලිප් එකක් ඒ ලේ එකට ඇඩ් කරගන්න ඕනා කියලා. මෙන්න මේ වගේ ඉතින් ඒ ඔඩියෝ ක්ලිප් එකත් සවුන්ඩ් ඇහෙන්නේ නැහැ. මොකද මේ මුළු ලේ එකම මියුට් වෙනවා එකෙන්. ඉතින් මම නම් කියන ඔයාලට වැඩක් නැති ඔඩියෝ ක්ලිප් එකක් තියෙනවා නම් ඒක වෙනම මේ විදිහට අයින් කරගත්තනම් ඔයාලට ගොඩක් ලේසි කියලා. අපි බලමු දැන් කොහොමද මේ වීඩියෝ එක කට් කරගන්නේ කියලා ටයිම් ලයින් එකේ තියෙද්දි. ඉතින් ටයිම් ලයින් එකේ තියෙද්දි අපිට අවශ්‍ය දැනට මේ විදිහට ගිනිහිල්ලා අපිට අපේ වීඩියෝ එක කැලවරටම ගියාම මෙන්න මේ වගේ මවුස් පොයින්ට් එක වෙනස් වෙනවා. ඉතින් මේ විදිහට අපි අවශ්‍ය දැනට මේ විදිහට කට් කරගන්න පුළුවන්. ඉතින් මවුස් පොයින්ට් එකක් තියාගෙන මෙන්න මේ වගේ වීඩියෝ එකේ පොයින්ට් එකක් තියාගෙන අපිට කට් කරගන්න පුළුවන්. ඒක තවත් ලේසියි. මමගේ ටයිම් ලයින් එකට තව වීඩියෝ කට් කරගන්නවා මේ විදිහට. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට පේනවා මෙතන empty space තියෙනවා. අපිට empty space එකම හරවගන්න මේ විදිහේ වීඩියෝ එක drag කරන් drop කරන්න ඕනේ. අපිට පුළුවන් මේ empty space එකේ right click කරලා මෙතන තියෙනවා ripple delete කියලා එකක්. ඒකෙන් අපිට ඒ empty space එක මුකා ගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කියලා දුන්න කොහොමද වීඩියෝ කට් කරන්න කියලා මේ විදිහට drag කරගෙන අවශ්‍ය දැනට ගෙනල්ලා. ඉතින් අපිට තව වීඩියෝ කට් කරගන්න ක්‍රමයක් තියෙනවා මේ රේසර් ටූල් එක. රේසර් ටූල් එකෙන් අපිට පුළුවන් අපිට අවශ්‍ය තැනක් වෙන ක්ලික් කරලා ලේසියෙන් මේ විදිහට කට් කරගන්න. ඉතින් මේක මේ ගොඩක් ලේසි. සාමාන්‍යයෙන් අපි සාමාන්‍යයෙන් ගුලි හිතුවත් වීඩියෝ එකක් දාලා අපිට මේ මැද කොටසක් කට් කරන්න ඕන කියලා හිතුණොත් ඉස්සෙල්ලා කියපු ක්‍රමයෙන් ඒක කරන්න බෑ. මෙන්න මේ විදිහට තමයි කරන්නේ. එතකොට අපි ඊට එහා පැත්තේ ටික අපෙන් ඩිලීට් වෙලා යනවා. ඉතින් අපිට රේසර් ටූල් එක යූස් කරාම මේ විදිහට ලේසියෙන්ම අපිට අවශ්‍ය කොටසක් කට් කරගෙන වෙන් කරගන්න පුළුවන්. මේ ප්‍රීමියර් ප්‍රෝ එකේ අපි පැනල්ස් ගැන කතා කරොත් ඔයාලන්ට මේ පැනල්ස් රීසයිස් කරගන්න පුළුවන් මේ විදිහට ඕන සයිස් එකකින්. ඒ වගේම තමයි අපිට පුළුවන් පැනල්ස් අන්ඩොක් කරගන්න. අපි මෙතන අදාළ පැනල් එකේ හැම පැනල් එකකම මෙන්න මේ වගේ ඉරි තුනක මාක් එකක් තියෙනවා. අපිට පුළුවන් ඒකින් මේ පැනල් එකේ අන්ඩොක් කරගන්න. අන්ඩොක් කරාම අපිට මේ පැනල් එක වෙනම වින්ඩෝ එකක් විදිහට එනවා. වීඩියෝ ගොඩක් ඕගොල්ලෝ ඇඩ් කරලා තියෙනවනේ මේ විදිහට ලොකු කරගෙන මේ පැනල් එක යූස් කරන්න පුළුවන්. ඉතින් අපිට මේ පැනල් එක ක්ලෝස් කරගන්න පුළුවන් මෙතනින් ක්ලෝස් පැනල් දීලා. ඉතින් අපි ක්ලෝස් කරගත්ත පැනල් එක නැති වුණාම අපිට මේ දන වින්ඩෝ ගිහිල්ලා අපිට අවශ්‍ය පැනල් එක ගන්න පුළුවන්. ඉතින් මගේ ප්‍රොජෙක්ට් වින්ඩෝ එක තමයි නැති වුණේ. ඉතින් මේක ගන්නවා මේ විදිහට. රයිට්. ඉතින් මේක ඉස්සරහට කතා කරොත් ඔයගලන්ට බලාගන්න පුළුවන් උඩ ඔප්ෂන් එකක් තියෙනවා. එඩිටින්, කලර්, ඉෆෙක්ට්, ඔඩියෝ වගේ ඔප්ෂන් එකක්. ඉතින් මේවා සිලෙක්ට් කරද්දී ඔයගලගේ පැනල්ස් වෙනස් වෙන විදිහ බලාගන්න පුළුවන්. ඔයගොල්ලෝ එඩිටින් මෝඩ් එකට ගියොත් එඩිටින් වලට අවශ්‍ය විදිහට පැනල් වෙනස් වෙනවා. ඒවා තමයි ඔයගොල්ලෝ කලර් ග්‍රේඩින් එකක් කරනකොට ඒ විදිහට පැනල්ස් වෙනස් වෙනවා. අපි මේවා ඉස්සරහා වීඩියෝස් වල කතා කරමු කොහොමද හොඳට කලර් ග්‍රේඩින් එකක් කරන්න කියලා. ඒ වගේ තමයි ඉෆෙක්ට් දානවා නම් ඉෆෙක්ට් පැනල් ඉෆෙක්ට් විදිහට මේකේ පැනල්ස් ටික වෙනස් වෙනවා. ඊට පස්සේ ඔඩියෝ අපිට හදාගන්න පුළුවන්. මේ වගේ ඔඩියෝ ලෙවල් වෙනස් කරගන්න පුළුවන් ඕගොල්ලන්ගේ. ඒ වගේ තමයි ග්‍රැෆික් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම කතා කරන්න යන්නේ මේකේ රෙන්ඩින් පැත්ත ගැන. ඉතින් අපි ඔගොල්ලෝ ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එක හදාගත්තට පස්සේ ඒක රෙන් කරන්න ඕන ඔයගොල්ලන්ට අවුට්පුට් එක ගන්න.
කියන්නේ ඔයගොල්ලෝ එක්ස්පෝට් කරන්න ඕනේ වීඩියෝ එක. ෆයිල් ගිහිල්ලා ඒකේ අඩම තියෙනවා එක්ස්පෝට් කියලා. එක්ස්පෝට් එකේ මීඩියා තේරුවාම ඔයගොල්ලන්ගේ එක්ස්පෝට් සෙටින් වින්ඩෝ එක ඕපන් වෙනවා. නැත්නම් ඔයගොල්ලන්ට මේකේ ෂෝට්කට් කී එකක් තියෙනවා කන්ට්‍රෝල් M යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ එක්ස්පෝට් සෙටින් වලට ගිහම ඔයගොල්ලන්ට ඉස්සලා තියෙනවා මේකේ ෆෝමැට් එක වෙනස් කරන්න පුළුවන්. ඉතින් H.264 කියන ෆෝමැට් එක තමයි අපි සාමාන්‍යයෙන් normal යූස් කරන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට ඒ කියන්නේ MP4 මෝඩ් එක ඉන්නේ ඒකෙන්. සාමාන්‍ය නැත්නම් ඔයාලට AVI එකක් විදිහට වෙනස් කරගන්න පුළුවන්. තව ගොඩක් ඔප්ෂන් තියෙනවා. MPG වගේ වීඩියෝ ඉෆෙක්ට් තියෙනවා. ඒවා දාන්න පුළුවන්. ඊට පස්සේ ප්‍රීසෙට් එකක් ඔයාලට දාන්න පුළුවන්. ඔයාලට තෝරන්න පුළුවන් high quality 720p, high quality 1080p වගේ ඒවා. ඒ වගේ තමයි ඔයගොල්ලෝ YouTube වගේ වීඩියෝ හදනවා නම් YouTube 720p, YouTube 1080p වගේ ඔප්ෂන් තියෙනවා. ඉතින් මේ ඕන විදිහකට ඔයාලට ප්‍රීසෙට් එකක් දාගන්න පුළුවන්. දැන් සෙටින්ග් එකට ගියාම මෙතන අවුට්පුට් නේම් එක දිනවා. එතන ක්ලික් කරලා අපිට බ්‍රවුස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වීඩියෝ එක එක්ස්පෝට් වෙන්න ඕන කොහෙදද කියලා. මෙතනින් අපිට අවශ්‍ය නවත් දෙන්න පුළුවන් මම දාන්නම් red text කියලා. ආ සේව් කරලා සේව් කරන්න පුළුවන්. යටට ගියාම අපිට වීඩියෝ ඔප්ෂන්ස් දෙනවා. අපිට මේක ටික් එක අයින් කරගත්තාම අපිට පුළුවන් මේක width එක height වෙනස් කරගන්න. දැන් මේකේ තියෙන්නේ 1080p resolutions වල අපිට පුළුවන් මේ resolution වෙනස් කරගන්න. ඒ වගේ තමයි අපිට frame rate වෙනස් කරගන්න පුළුවන්. frame rate එක සාමාන්‍ය normal තියෙන 25යි කියලා. මම ඒක හිම තියා ගන්නවා. ඊට පස්සේ අරට ගියාම මේකේ bit rate වෙනස් කරගන්න පුළුවන් මේ video එකේ. ඊට පස්සේ අපි audio panel එකට ගියොත් ඔයාලගේ audio එක අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. audio එක AAC audio එකක් දාන්න පුළුවන් නැත්නම් MPEG audio එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ audio එකේ සෑම්පල් රේට් එක වෙනස් කරගන්න පුළුවන්. ඒක තමයි ඔඩියෝ ක්වොලිටි එක හයි, මීඩියම්, ලෝ. ඒක තමයි ඔඩියෝගේ බිට් රේට් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ හැම එකම කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මේ එස්ටිමේට් ෆයිල් සයිස් එක පෙන්වනවා මෙතනින්. ඔයගොල්ලෝ ප්‍රීසෙට් එක වෙනස් කරාම ඔයගලන්ට පේනවා ඒකේ සයිස් එක වෙනස් වෙන විදිහ. දැන් ක්වොලිටි එක 720p දැම්මහම මේ විදිහට තමයි සයිස් එක පෙන්වන්නේ. අපිට අපි මේක වැඩි කරලා බලමු. ඔයගලන්ට පේනවා සයිස් එක වැඩි වෙන විදිහ. ඉතින් දැන් අපි මේක සෙටින්ග්ස් ටික හදාගෙන ඉවරයි. ඊට පස්සේ අපිට මේක එක්ස්පෝර්ට් කරන්න. ඉතින් අපිට මේක මේ විදිහට එක්ස්පෝර්ට් කරගන්න පුළුවන්. ටික වෙලාවක් යනවා පේනවා. ඉතින් ඔයගලන්ට අවශ්‍ය ෆයිල් එක මේ විදිහට එක්ස්පෝර්ට් වුණාට පස්සේ ඔයගලන්ට යූස් කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි අද අපි Adobe Premiere Pro Basic ගැන කතා කරේ. ඔයගොල්ලෝ සමහර Adobe Premiere Pro තාම පටන් අරගෙන නැති කෙනෙක්වත් ඒ කියන්නේ මුකුත් දන්නේ නැති කෙනෙක්වත් මේ බේසික් ටික මුලින්ම ඉගෙන ගන්න එක හොඳයි. ඉතින් අපි ඉස්සරහට කතා කරමු. තව ගොඩක් දේවල් කතා ගන්න තියෙනවා මේ ඉෆෙක්ට් පැනල් එකේ වගේ තමයි කලර් ග්‍රේඩින්, එඩිටින්, ග්‍රැෆික්ස් වගේ ගොඩක් දේවල් ඉස්සරහට කතා කරන්න තියෙනවා මේකේ. ඉතින් මගේ වීඩියෝ එක මේ විදිහට එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඉතින් අද වීඩියෝෙන් කතා කරේ Premiere Pro එකේ තියෙන බේසික්ම දේවල් ටික. ඉතින් මතක් කරන්න තියෙනවා अब चैनल के सब्सक्राइब करें योगे तुम्हें लाइक करें शेयर करें. इस तरह मे वगे तब वीडियो हम भी